Rahat vela nüven dakine kan. Api hemoma inne daval hine deke deke. Hine kiyanne hettak wage peena boruwak. Hettak wage peena nettak. Mayawak. Hitin mevene mayawak. E mayawal deyakaray. Davalta hiti mayawal mevene api hitene kota. Hitene ka sachetene ka kriyawak. E kriyawen kerenne sankara raskima. Sankara kiyana sakas wenna dewal. Sakas wenne monawada? Chittarupa. Anne e chittarupa wala pratibimba rata nindedi ape hitere danna awasthawa tiyenawa e wara tama hina dakina eken rata nindedi e dakina hina dawal kale di wage sachetenika kriyawakin neve ad dakinne achetenika kriyawakin ibeve siddha wena automatic kiyala kiyanne දවල්ට හිතේ මවාගත්ත චිත්ත රූප හිතපු දේවල් රැට නිින්දෙදී ප්‍රතිබිම්බ වශයෙන් නැවත මතුවෙලා පේන්න පටන් ගන්නවා. මේ විදියට හීන දකින සංකාර නැන්නම් හිතේ චිත්ත රූප සකස් කරන සිතවිලි සකස් කරන ක්‍රියාව සලකන්න පුළුවන් සංකත ධර්මයක් වශයෙන් සකස් වෙන ධර්මයක් වශයෙන් ඒ හිතෙන් සකස් වෙන දේවල් ඇත්ත නෙවෙයි මොකද අපේ හිත හිතන්නේ අපේ පංචේන්ද්‍රයන්ගෙන් ලැබෙන අත්දැකීම් උඩ. දවල් කාලේ අපි හීන දකින්නේ. ඒ කියන්නේ හිතේ චිත්‍රූප මැවෙන්නේ. මායාකාර චිත්‍රූප මැවෙන්නේ පංචේන්ද්‍රයන්ගේ උපකාරයෙන්. රැජ වෙන්නේ ඒ මතක සටහන් අපේ හිතේ තිබිලා. මනේන්ද්‍රිය තිබෙලා මනේන්ද්‍රිය ක්‍රියාත්මක වෙලා මතු වෙනවා. ඒ මනේන්ද්‍රිය ක්‍රියාත්මක වෙන්නේ අපි ජීවත් වෙන නිසා. ජීවත් වෙනවා කියන්නේ හිත ගත දෙකම ක්‍රියාකාරී වීමක්. රැජ නින්දෙදි සිද්ධ වෙන්නේ ශාරීරික ක්‍රියාකාරකම් හිතලා කරන සචේතනික ක්‍රියාකාරකම් නොතිනවා. ඇස්කන් ආසාදිය වැඩ කරන්නේ නැහැ. නිඳ ගිහිල්ලා. ඒ වුණාට මනේන්ද්‍රිය නිදාගන්නේ නැහැ. ඒ මනේන්ද්‍රිය අවදි වුණාම තමයි අපිට හීන පේන්නේ. මේ විදිහට අපි රැටත් දවල්ටත් දෙකේම දකින හීන. රැටත් දකින්නයි කියලා මං කිව්වේ දවල් හීන වලම ප්‍රතිබිම්බ. ඒ දවල් හීන අපි දකින්නේ මං කලින් කිව්වා අපේ ඉන්ද්‍රියගෙන් ලැබෙන අත්දැකීමුද කියලා. වරදකට තියෙන්නේ ඒ කිසිම ඉන්ද්‍රියකට කිසිම දෙයක සැබෑ තත්ත්වය දැනන්නේ නෑ. අපේ ඇහැට පේන දේවල් සීමා සහිතයි. කනට ඇහෙන දේවල් සීමා සහිතයි. නායට දැනෙන ගඳ සුවඳ සීමා සහිතයි. අන්නේ වගේ සීමා සහිත අත්දැකීම් උඩ අසම්පූර්ණ අත්දැකීම් උඩ තමයි අපේ හිතේ චිත්‍රූපම වෙන්නේ.
E meveni gitti rupa apite denine ettak vage. E unati eva nettak. Sebe deyak nevi. Meyanı bağlı kutu. Api ziyat tünüme kira kiyanı. Hine dakimin inni kutu. Buddha bhaavete patthuna kira. Buddha kenu vachane teyirmak tiyenuva. Hatta abode bir tanıtık bir Buddha kılık kiyena namı kiyena. Abode u kiyena teyirma tiyeno. Ewa gema avadi u kiyena teyirma tiyeno. İngilizce'in Buddha adıra handurun anna pahaçıkın vachane yattama, prakasa yattama. Awaken man kiyena. Avadi ucce uttama. Eken heena dakin neti kiyena. Heena dakin ne kiyena. Hiteyi çitti rupa mahvagani ne? Hette dakin o. Yata bhuta nyaya dasuneyken evidiri hette dakin ikata. Buddha çeyle patimin siddhi verinne çitti rupa kiyen heena mahvaneka natarvima kiyen eka buddhahandurangi pratama udaniydi buddha çeyle patikrapu. Daravagya tiyenu aneka jati sansar kiyen patangan gata deka. Devini gata idi kiyen o, budyeci vela idi, unvanze gita visankara gatan çittan kere. Visankara gatan una. Sanskara sakas kirim, çittirupa sakas kirim. Vinayetekin kiyen o nan demman kalike, hina balneke natar una. Hina balneke natar vela ette peyin patan gatta. Satyabodhiye vi mertama buddha bhave kirake. Satyabodhi venne ara heenen ape avadunama avadunama api dakke heenai kiyen eka dannawa ratan wahanseela sammuti lokeye tiyena heenath ekak jeevath wenawa habai ewa heena bawa danagena Ananda Hanımefendi, Ananda Hanımefendi, Sarut Hanımefendi, Sarut kiyle kata karna, Mughalang Hanımefendi, Mughalang kiyle kata karna. E pudgalayan handura karna. E sammati ud. Gaskal handura karna. Ratatar handura karna. Api yammandura handura karna, sammati ud. Sammati dhiratina nam anu. Sammatiye uda jeevattu nâti buddhu varu ettaki nekat mukaddeki nekat dannu. Mebavu pehajili karannayi buddhuhanduru drona sutri drona pontu kiyuve mama buddha kiyala kiyana kota buddha kiyana kohomakine uda kiyala uhamma kiyuva mama Madde pidela, madde hedile verila, madde poşine vi, evnate madde diye matüre inne nilumana kage pipile inne kene. Prabodhe patte çekene, prabuddha kene, budhe çekene, annem kene kutay kere. Budhu pasi budhu maharata nasıla, nüvanda kere pirunan pane kam, samaja sammate udde, samaja divatyonu. Kanwa bunwa yanwa enwa nanwa kechikil vechikil yanwa andu mandinwa ewa sammuti uda karana dewal habai e hema deyak karanne sihie sihie dakina eken avasihie e dakinne monawada kiyala danne nathi ekata kiyana avasihie kiyala Siyeng inne kiyanne dakinne danenne mokadda kiyana eka danawa. Dawal heena dakina ninden aadivimata tama bauddhayan wayam karanna. E wayam karana margaya ketiyen handunna denna kiyala aapu welawedi Bahi kine tapasya buddhu handuru kiyuwe
මෙස්කන්න අසා දින්දෙන දැනදවල් දැන්මින් ඉන්න වැ ගැන හිතන්න නැතුව. කියන්නේ දවල් හිත් දකිින් නැතු ඉන්න ඒව හැටි එහෙමයි කියලා දැන්මින් ඉන්න කියලා. එමකද අපිට දැන්න සියල්ලම ඇත්ත නෙවේ. සියල්ල කියන වචනේ හඳුනන්නේ බුදුහාඳුර පාවිච්චි කළ සබ්බ කියලා. බුදුහාඳුරෝ දන්නවා අපිට පේන සියල්ලම ඒ පේන විදිහට තියෙන දේවල් නෙවෙයි. ඒ සම්මුති අර්ථය උඩ ඔය ඉන්ද්‍රිය ගෝචර නිමිති පිළි අරගෙන ඒ අනුව ජීවත් වෙන්න වෙලා තියෙන අපිට. කච්චාන ගොත්ත සූත්‍රයේදී කියනවා, ඒ සූත්‍රයෙන් සංයුත්ත නිකායේ දෙවෙනි කාණ්ඩ 28 පිටුවේ, සබ්බ මත්ති කියන එකත් අන්තෝ අන්තයක් කියලා. සියල්ල තියෙනවායි කියන එකත් අන්තයක්. සබ්බ නත්ති කියන එකත්, ඒ කිසි දෙයක් නැහැ කියන එකත් එක අන්තයක්. ඒ දෙකම සම්පූර්ණ ඇත්ත නෙවෙයි. තියෙනවායි කියලා කිව්වට ඒ තියෙනවාගේ පේන්නේ මායාවල්. මං කලින් කිව්වනේ නෑ කිව්වට නැත්තෙත් නෑ. ඒ මායාවල් සම්මුති දේවල් තියෙනවා. ඒ කච්චායනිකෝ සූත්‍රයේ ඉලට කියන බුදුහාඳුරෝ උබෝ අන්තෝ අනුපගම, ඒ අන්ත දෙකනම යන්න ඇති. බුදුහාඳුරෝ මජ්ජේන තථාගතෝ ධම්මං දේශේ, බුදුහාඳුරෝ මධ්‍යස්ථව සියල්ල තියෙනවා කියන්නෙත් නෑ, සියල්ල නෑ කියලා කියන්නෙත් නෑ. සියල්ල කියන එක බුදුහාඳුරු විග්‍රහ කරනවා එක තියෙන සබ්බ සූත්‍රයේ සංගුතින එක හතරවෙනි කාණ්ඩේ 30 පිටුවේ. බුදුහාඳුරු සියල්ල කියලා කිව්වේ අස්කන්න ආසාදී ඒවට කියන ආයතන කියලා. ඒ හැදෙන දේවල්, ඒ හැදෙන්නේ රූප සද්ද ගන්ධ ආදී නිමිති වල ප්‍රතිබිම්බ. ඒවාට තමයි අපි සියල්ල, අපිට දැනෙන සියල්ල ඒවා තමයි. ඒ වුණාට අපිට දැනෙන කිසි දෙයක් ඇත්ත නොවෙන බව ප්‍රකාශ වෙනවා රෝජා සූත්‍රයේදී. රෝජා සූත්‍රයෙන් සංයුත්ත නිකායේ පළවෙනි කාණ්ඩේ 118 පිටුවේ 120 පිටුවේ බුදුහාඳුරු කියනවා, භ්‍යාමත්ත කලේබරියේ පඤ්ඤා සසඤ්ඤම්මේ ලෝකංච. ලෝකයේ කියන එක අපිට දැන ලෝකයේ තියෙන්නේ මේ බඹයක් වන ශරීරය තුළ. ඒ ලෝකයේ මැවෙන්නේ අපේ ශරීරයෙන් ඉන්ද්‍රියන් ඒවට ආයතන කියලා. ඒක ඇස්කන්නාසාදී ආයතනවල මැවෙන දේවල් තමයි අපේ හිතට දැනෙන්නේ. ඒවා තමයි අපිට දැනෙන ලෝකේ. ඒ ලෝකේ ඇත්තක් නෙවෙයි. ඒ ලෝකේ මං කලින් කිව්වා අපි දකින හීනයක් කියලා. හීනයක් දකින බව තේරෙන හීනෙන් අවදුනා. බුද්ධකින් වචනේ තේරුමක් තියෙන අවදි වෙච්ච කෙනා කියන තේරුම. ඒකයි ඉංග්‍රීසියට පරිවර්තනය කරන එවේකන් වන් කියලා මම කලින් කිව්ව විදියට. බුදුහාඳුරුව ඒ වගේ අන්තගාමී වෙන්නේ නැතිව මධ්‍ය ප්‍රතිපදාවක් තමයි දේශනා කළේ. මධ්‍යස්ථ ජීවිතයක් තමයි ගත කළේ. පරම සත්‍ය එකක්, සම්මුති සත්‍ය තව එකක්. ඒ දෙක බුදුහාඳුරු බැහැල කරේ නෑ. ඒ දෙකෙම ප්‍රයෝජන ගත්තා. සම්මුති සත්‍ය අනුව ජීවත් වුණා. පරමාර්ථ සත්‍ය දැනගෙන, ඇත්ත දැනගෙන. එහිඳ අභ්‍යාගත වස්තු සූත්‍රයේදී ඒක තියෙන අංගුත්තිනික 4 කාණ්ඩේ 380 පිටුවේ. ඒ අදාතම තියෙනවා මහා නිධාන සූත්‍රයේ. ඒක තියෙන්නේ දීඝනිකායේ පළවෙනි කාණ්ඩේ 80 පිටුවේ. පටන් ගන්නෙ 102-103 පිටුවේදී කියනවා. ප්‍රකාශ කෘතවා ආර්ය ශාවකෝ හෝති තාගතෝ පා. බුදුහාඳුරු පිරිනම් පැයට පස්සේ ඉන්නවයි කියන එකත් බුදුහාඳුරු කිව්වෙල නැහැ. අභ්‍යාගත කියන්නේ ප්‍රකාශන කළ දේවල්.
Bilmem beri batı ne güvet ne. Eko. Hadi. Hüddeni kulat opu yaratıyor. Maha nidan sütleri tükeyen ne? Bilhaniru. Bilmem beri batı inuay kene kat, ne kene kat, dittiyak. Matyak kütere adasak misak ekneve ettikil. Maha nidan sutri tiyene dekineke patsunika de asu pituye. O ekiyene prakase enne kasiye deke kasiye tuna pituye. Vidyanu kula adı appira tiyene ha. Api dana loke siyallam hedeni vişe şakti. Universal energy kila kiyen. Kriyakari tiyat tiyene. Vişe şakti kiyen diyak neve kriyakari bhaave tiyene. ඒ ක්‍රියාකාරීත්වයේ උඩ තමයි හැමදේම මැවෙන්නේ ඇති වෙනවා නැති වෙනවා ඒවා අපිට පේන්නේ ඇත්ත වගේ අපේ ඉන්ද්‍රයන්ගෙන් ලැබෙන තොරතුරු උඩ ඒ කිසි දෙයක් නොදැන තත්ත්වයකට පත් වෙන එක තමයි නිවන කියලා කියන්නේ නිවන දකින්නේ නිරෝධ සමාපත්තියට නිරෝධ සමාප්තිය සම්පූර්ණ කියන්නේ සංඥා වේදයිත නිරෝධ සමාපත්තිය. ඉන්ද්‍රයන්ගෙන් ලැබෙන සංඥාවල් නිරුද්ධ වෙනවා. ඒ ඉන්ද්‍රයන්ගේ සංඥාවල් නිරුද්ධ වෙන හිත ධානාගත වුණාම. ඒ නිරුද්ධ වෙලා ඊට පස්සේ හිතේ මේච්ච තිතිරුප පේන පටන් ගන්නවා රැට පේන හින වගේ. ඒකත් නැතර වෙනවා දැනීම සම්පූර්ණ නැතර වීම තමයි නිවන් දැකීම කියලා කියන්නේ ඒකයි නිවනේ පරම සුවය ගැන කියන කට බුදුහාඳුරෝ ඒක තියෙනවා නිබ්බාන්සක සූත්‍රයේදී අංගුත්තිනික පස්වෙනිකාණ්ඩේ 468 පිටුවේ උන්වහන්සේ ප්‍රකාශ කරනවා සුඛං යදෙත්ත නත්ති වේදයිතං කියලා කිසිම දෙයක් දැනෙන්නේ නැත්නම් අන්න ඒක තමයි පරම සැපේ කියලා. ඒ දැනෙන්නේ නැත්ත්ව කියලා කියන්නේ සංඥා වේදයිත නිරෝධ සමාපත්තිය. ජීවිතෙන් අතරින් කොට. සදාර්මයේ තත්ත්වයටපත් වෙන්නේ පිරුණාන් පෑවම. ඒ පිරුණාන් පෑවට පස්සේ සාක්ෂාත් වෙන තත්ත්වයක් තියෙනවා. අත්ති කියලා බුදුහාඳුරුවෝ කියලා තියෙන අත්ති නිබ්බුති අජා සුත්‍රයේ තියෙන මේ කියලා කියන්නේ සුත්‍ර කිපයකම කියලා තියෙනවා තත්ති නිබ්බාන් සුත්‍රයේත් කියනවා අත්ති අජාතම් කවදක ඉපදෙන්නේ නැති අභූතං සිද්ධ වෙන්නේ නැති අකතං කරන්නේ නැති අසංගතං සකස් වෙන්නේ නැති දෙයක් තියෙනවා ඒක තමයි පරම ඇත්ත ඒක තමයි යථාර්ථය ඒක තමයි පරම සත්‍යය. එහෙම ඇත්තක් තියෙනවා. හැබැයි ඒ ඇත්ත අතක්කාවචර බුදුහාඳුරුවෝ කියලා කියනවා. ඒකත් පැහැදිලි කරනවා අජාති සූත්‍රයේ අතක්කාවචරන් කියන්නේ නිර්වාණ ලක්ෂණය. හිතලා දැනගන්න බෑ. හිතලා යම දැනගන්නවා නම් අපි මවගන් චිත්‍රූපයක් ඒ චිත්‍රූපේ අපි දවල් දකින හිණිය. ඒ වගේම තමයි අපි බොහෝ දෙනෙක් ඉතින් මවාගත්ත දෙවිවරු ඉන්නවා. දේවාගමන සර්වබාලදායි දෙවියෝ හිතේ මවාගත්ත රූපයක්. ඇත්ත කෙනෙක් නෙවෙයි. කවුරක්වත් එහෙම දෙවියෙක් දැකලා නැහැ. හින්දු ආගමේ දෙවිවරු ඉන්නවා. ගණ දෙවියෝ ගත්තාම මුණි තියෙන හොළු වැල. අලි මුණක් තියෙන්නේ. එහෙම දෙවරු නැහැ. මීයේ වාහනේ පිට යන්නේ. කතරගම දෙවියන් මවාගෙන තියෙන හිතේ මවාගෙන තියෙන 12ක් තියෙනවා. මුණ 6ක් තියෙනවා. මහා බ්‍රහ්මා මවාගෙන තියෙන මිසු කතර පැත්තේ මුණ 4ක් තියෙනවා. ඒ හින්දු දෙවිවරු අපේ චිත්‍ර ශිල්පියන් හදලා තියෙන්නේ මූර්ති ශිල්පියන් හදලා තියෙන්නේ ඒ හිතේ මෙවිච්ච රූප. ඒගොල්ලෝ දැකපු දවල් හීන.
ඒවගේම තමයි අපි මුගේ දෙනෙක් දිව්‍ය ලෝකේ දැකලා නැහැ නේද? ඒ හිතේ දිව්‍ය ලෝකේ බවගෙන තියෙන අහපු විස්තර උඩ. අපායවල් දැකලා නැහැ. අපාය අපායවල් හිතේ බවගෙන තියෙනවා. දෙවිවරු දැකලා නැහැ. පෙරේතෝ දැකලා නැහැ. යක්කු දැකලා නැහැ. භූතයෝ දැකලා නැහැ. හැබැයි අහපු දේවල් උඩ හිතේ බවගෙන ඉන්නවා. මේ ළඟදී යාළුවෙක් මාත් එක තරහ වුණා. දුකාලක ආසිරිකම යාළුවෙක්. ඇහුවා දිව්‍ය ලෝක තියෙනවද අපායවල් තියෙනවද කියලා. මං කිව්වා එහෙම දෙයක් නැහැ මං දන්නේ නැහැ කියලා. එහෙම ඇත්ත. මං අපාය දෙකලා නැහැ දිව්‍ය ලෝක දෙකලා නැහැ. හැබැයි අභිඥා උපදාගත් අභිඥා ශක්ති විශේෂ ශක්ති දිව්‍යස් තියෙන අය භාවනා යෝගි වෙලා ඒ ශක්තිය ඒකට කියන අතීන්ද්‍රිය ඥානය කියලා. මනෝවිද්‍යාවේදී ඒක කියන ESP කියලා එක්ස්ට්‍රා සෙන්සරි පර්සෙප්ෂන්. ඉන්ද්‍රියගෙන් නොදැන දේවල් දැනෙනවා භාවනා යෝගීන්ට. එහෙම දේවල් දැනගන්න ඕනකමක් මට ඇති වෙන්නේ නැහැ කවදාවත්. ටීවී වලින් දැකින දේවල්, මොබයිල් එකෙන් දැකින දේවල් අනන්තයි අප්‍රමාණයි. වෙලාවක් නැහැ සියල්ලම දකින්න. ඉතින් තව ඉරිදි බල වැඩ නම් දගන අප දගන එක තීරමක් නැහැ. ඉතින් මට ඉරිදි බල නැති නිසා මං අවංකව කියනවා නම් මට කියන්න පුළුවන් කමක් නැහැ දිව්‍ය ලෝකවල අපායවල් තියෙනවා කියලා. ඒ වගේ මට ඒවා නැහැ කියලා කියන්න බෑ. මොකද බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා ඒවා තියෙන බව කියලා තියෙනවා. මමත් ඒ තත්ත්වයට පත් වෙන්නේ නැතිව මම කොහොමද කියන්නේ ඒ උත්තමයන් ප්‍රකාශ කරලා තියෙන දේ නැහැ කියලා. ඒ වගේ තමයි අර යාළුවා තරහ වුණේ මාත් එක්ක. එතකොට පින්පව් නැහැනේ. පින් කළාම දිව්‍යලෝක යනවා, පව් කළාම අපාය යනවා. ඉතින් අපාය නැන්න දිව්‍යලෝක යනනම් පින්පව් කරන එකේ තේරුම කොහොමද නැන්නේ කියලා. ඒ සාමාන්‍ය කෙනෙකුගේ දැන තත්ත්වය. ඒ මොකද සාමාන්‍ය පුද්ගලයෝ මම කියන යාළුවා මුගා කියවන කෙනෙක් මහා උගතෙක්. හැබැයි ඒ උගත්කම කියන්නේ හිතේ මවාගත චිත්ත රූප ගොඩක් සංකප්ප කෙප්ප හිතේ මවාගත දේවල්. ඒ නිසා ඔය දකින දේවල් දවල් හින කියන මිසක් මට ඒවා ඇත්තයි කියන්න බෑ. ඒවා බොරු කිය කියන්න බෑ. මොකද මං රාත්‍රියල බුදු වෙලා ධ්‍යාන භාවනා කරලා අභිඥා ශක්ති පුදාගත්ත කෙනෙක් නෙවෙයි. ඒව ලබාගෙන උත්සාහ කරන කෙනෙක් නෙවෙයි. ඒවා එපාකම නෙවෙයි. ඒවට දඟලලා ඒව ලබා ගන්න බැරි බව එක අතින් මම දන්නවා. අනිත් එක කවදායි ඒ තත්ත්වයට පත් වෙන විදිහත් දන්නවා. නුවන් දකින වෙලාවයි නුවන් දකින විපාවයි. දිව්‍ය ලෝකේ යනවා නම් දිව්‍ය ලෝකේ ගියා මරණත් පයි. අපාය යනවා අපාය ගියා වේ. ඒක මට පුළුවන්කමක් නැහැ වළක්වන්න. ඒක සිද්ධ වේ. සිද්ධ වුණාට පස්සේ තමයි දැනෙන්න පුළුවන්. එතකොට මං ඉන්නවයි කියලා කියන්න බෑ. හැබැයි මං නැහැ කියලා කියන්න බෑ. ඒකයි නාගසේන ආදුරු මිලින්ද ප්‍රශ්නේදී මිලින්ද රජුගේ ආපු ප්‍රශ්නෙකට කිව්වේ පුනරුත්පත්ති ගැන අහනකොට බුද්ධාගමේ බුදුආදින පුනරුත්පත්තියක් කියලා නැහැ. ඒ නැවත ඉපදින කෙනා මරිච්ච කෙනත් නෙමෙයි, හැබැයි වෙන කෙනෙකුත් නෙමෙයි. නචසෝ නච අඤ්ඤෝ. අන්න ඒ වගේ තත්ත්වයක් අපි පිළිගන්න වෙලා තියෙනවා. අපිට පේන දේවල් දවල් හීන බව අපිට පිළිගන්න වෙලා තියෙනවා. හැබැයි ඒ දවල් හීනත් එක්ක අපිට ජීවත් වෙන්න වෙලා තියෙනවා. අම්ම තාත්තලා ඉන්නවා, තවදුරටවදුරේ ඉන්නවා, නෑද හිතවතුන් ඉන්නවා, ගත්කල් තියෙනවා, ගෙවල් දොරවල් තියෙනවා, යාන වාහන තියෙනවා. ඒවා භාවිතා කරන්න ඕන.
හැබැයි අපි දකින්නේ ඒවා නෙවෙයි. ඒවා පිළිබඳ අපේ හිතේ මවාගත්ත දේවල්. සුවන් වෙච්ච නැති අය එහෙම දේවල් ගොඩාක් මවාගෙන තියෙනවා. සක්කායි කියලා කියන්නේ ඒකයි. මගේ අම්මා, මගේ තාත්තා, මගේ නම්බුව, මගේ රස්සාව, මගේ ගම, මගේ රට, ගහකොළ ආදි දේවල් තමන්ට පේනවා, තමන් දකින්නයි කියලා ඒ චිත්‍රූප තමන්ගේ කියලා හිතාගෙන තියෙනවා. ඒ චිත්‍රූප කින්දල ඇති වෙච්ච ගමන් නැති වෙන දේවල්. හීනත් ඒ වගේ. රෑනින්දි පැහැදිලි රෑ දකින හීන දවල්ට පිට පේනවා ඔය බොරුයි කියලා. ඒ වුණාට දවල් දකින හීන බොරුයි කියලා අපිට තේරෙන්නේ. ඒ බොරුයි කියලා අපිට තේරුණොත්, ඒවා හීනයි කියලා අපිට තේරුණොත් අපිට ඇත්ත තේරෙනවා. සත්‍ය අවබෝධය පත් වෙනවා. කියන්නේ බුද්ධ භාවයට පත් වෙනවා. ඒ සත්‍යයේ පත් වීම ශ්‍රාවක බුද්ධ භාවයෙන් හෝ පච්චේක බුද්ධ භාවයෙන් හෝ සම්මා සම්බුද්ධ භාවයෙන් සිද්ධ වෙන්න පුළුවන්. ශ්‍රාවක කියන්නේ බුදු කෙනෙක්ගේ බණ අහලා ප්‍රකාශ අහලා ඇත්ත අවබෝධ කරගන්න එක. පච්චේක බුද්ධ කියලා තමම පරීක්ෂා කරලා සුපරීක්ෂාකාරී වෙලා තමම ඇත්ත අවබෝධ කරගන්න කියලා. හැබැයි ඒ තමන් අවබෝධ කරගන්න තව කෙනෙක් අවබෝධ කරන්න බෑ. සම්මා සම්බුද්ධ කියන්නේ තමන් අවබෝධ කරගත්ත ඇත්ත අනිත් අයට අවබෝධ කරගන්න පුළුවන් ඇත්ත තියෙන කෙනෙක්. ඒ හින්දා අපිට පිළිගන්න වෙලා තියෙනවා අපේ මුළු ලෝකෙම, අපි දන්න ලෝකෙම හිතේ මවාගත්ත බඹයක් පමණ. අර රෝහිත සූත්‍රයේ මම කිව්වනේ ලෞකික කියන්නේ කැඩෙන බිඳින් නැති වෙන විනාශ වෙන දේවල් ඒවා. ඇති වෙච්ච එකම නැති වෙන දේවල්. ලෝකෝත්තර කියන්නේ ඒ තත්ත්වයෙන් ඈතට කියන්නේ කියහම. ඒ ලෝකෝත්තර තත්ත්වයේ තමයි සැබෑ ඇත්ත සාක්ෂාත් වෙන්නේ. ඒක සාක්ෂාත් වුණාට අපිට දැනෙන්නේ අතක් අවචරයි. අතක් අවචර ධර්ම කියන්නේ සකස් නොවෙන අසංකත අයව. සංකත දේවල් සකස් වෙන දේවල් අපිට දැනෙනවා. ඉන්ද්‍රියන් දැනෙනවා. ඉන්ද්‍රියන්ගේ මවාගත දේවල් තමයි අපි කියන්නේ. ඉන්ද්‍රියන්ගේ ආශ්‍රයෙන් ආපු දේවල්, අත්දැකපු දේවල් උඩ හිතේ මවාගත අදහස් වලට තමයි අපි දික්ටි කියලා කියන්නේ. සංකප්ප කියන්නේ ඒවට. සිංහලෙන් කෙප්ප කියලා කියන්නේ බුරු කියලා කියන්නේ ඇත්ත නෙවෙයි.